සුබ දවසක් ඔයාලට. මේ තියෙන්නේ රේස් වෙන්නේ නැතුව, කඳු වදින්න නැතුව, දුවන්නේ නැති මැක්සිමෝ වාහනයක් අපිට ආපු. මේකේ වැඩ ටික ඉවර කරලා අපි කස්ටමර්ගෙන් අහමු කොහොමද වාහනේ ආපු විදියත් එක්ක තියෙන වෙනස කියලා. කියන්නේ ලංකාවේ ගොඩාක් වාහන තියෙනවා මේ ගැටලුවට ඉන්ජෙක්ටර් හදනවා, එක එක විදි ක්‍රම හදනවා, නමුත් සාර්ථක නෑ. අපි හදලා දෙන්නේ ලයිෆ් ටයිම් වොරන්ටි එකක්. ඒ කියන්නේ ජීවිත කාලෙට මේ ගැටලුව නැවත එන්නේ නැති විදියට. මේ තියෙන්නේ බොක්ස් එක හදලා වැඩ ටික ඉවර කරලා අපි වාහනට හයි කරන එක. අපි වාහනේ දුවලා බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ අපි නැවත ස්කෑන් කරනවා. කිසිම ෆෝල්ට් කෝඩ් එකක් මුකුත් නෑ, එරර්ස් මුකුත් නෑ, නෝ ට්‍රබල් කෝඩ්. මේක මල්ලි දැන් ආපු වාහනේ විදියත් එක්ක කොහොමද වෙනස? වාහනේ අදිනවා හොඳට. හොඳට අදිනවා. බර වැඩිය හොඳට අදිනවා. එතකොට ඔයාලගෙත් මෙන්න මේ වගේ ගැටලු තිබුණොත් එහෙම අපිට කතා කරන්න. ඒ කියන්නේ මේකට පැය භාගයක් වගේ යනකොට වැඩේ ඉවරයිනේ අපි. විනාඩි 20ක් පැය භාගයක් අතර ඉවරයි. වැඩේ ඉවරයි. එතකොට ඒ වගේ ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් කතා කරලා හදාගන්න. මොකද ඒක ලයිෆ් ටයිම් වොරන්ටි එකක් එක්ක හදලා දෙන්නේ. ඔව්. ඒකේ වටිනාකම තියෙන්නේ. ඔයාලගෙත් වාහනවල මෙන්න මේ ගැටලුව තියෙනවා නම් වාහනේ දුවන්නේ නැත්තම් වාහනයක් හරියට දුවන විදියට අපි හදලා දෙන්නම්. මේ තියෙන්නේ හරියට හදලා දුවන වාහන. එතකොට දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. අපිට ඇමතුමක් ලබා ගන්න අපි වැඩේ කරලා දෙන්නම්.